ആയിബോവാൻ ദരുവനെ അപ്പി അതത് അളുത് പാടമക്കരമു അപ്പേ പെലപ്പൊത്തേ ഹത്തന പാടമ അമ്ല ഭഷ്മ ലവണ മേക്ക് രസായന വിദ്യ സംബന്ധ പാടമ ഇനത് അപ്പി കഥാകരണ പാടമേ നമ അമ്ല ഭഷ്മ ලවණ දැන් මේ අම්ල භෂ්ම ලවණ කිව්වහම ඔයාලට මතක් වෙයි අපි පල්ලෙහා පන්තිවලදී ඉගෙනගෙන තියෙනවා අම්ල භෂ්ම හඳුනා ගන්න ලිට්මස් පරීක්ෂාව මතක ඇති ලිට්මස් කඩදාසි වර්ග දෙකක් තියෙනවා රතු සහ නිල් ඕ එතකොට මොකද වෙන්නේ මේ ලිට්මස් කඩදාසි වලින් රතු පාට ලිට්මස් කඩදාසි निल पाटट हरवनवा बाष्मिक द्रावण वलती निल पाट लिट्मस खड़दासी रतु पाटट हरवनवा आम्लिक द्रावण वलती आम्ल वलती लवण वलती नत्तां उदासीन द्रव्यान वल रतु लिट्मस खड़दासी वात निल लिट्मस खड़दासी वात वर्ण वेनसाक सिद्ध वेन्ने नह वाल्ट मतक एती मेवापी पल्लया पांति वलती करवु क्रियाकारकम नवत मतक करगत्तोत् එවගේම මතක ඇති පිනොප්තලින් දැම්මහම බාෂ්මික ද්‍රාවණයකදී රෝස පාට වෙනවා ආම්ලික ද්‍රාවණයකදී වර්ණ වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ ඔය පල්ලෙහා පන්තිද අපි කරපු ක්‍රියාකාරකම් එවගේම මෙතිල් ඔරේන්ජ් වලට දැම්මහම ආම්ලයකදී රතු වර්ණය බාෂ්මයකදී कह वर्णा कोई विधिट पल्ह पंचलू क्रियाकार मोनवाद अम्ल भाष्म लवन वलटापट दिन पुलवा उदाहरण वाणपे निवसे तीयन तीयनवा पासले विद्यागारे तीयन तीयन अभी बल मुख निवसे तीयन आम्ल वर्ग निवसे तीयनवा विनाकिरी विनाकिरी आम्लया ने अभी हेमनी गाते गोरका यूस एम्बुल रसायन आम्लया देहि यूस आम्लया एम्बुल रस देवाला अम्ल के लिटमस परीक्षा आदि एम्बुल रस वल्ट तम यारवा नी लिटमस खड़दास रतुपाट उने इट पास गेदरती हम भाष्म सबान्वत्र भाष्मया अलु दियर क्या भाष्मया इवन निवसी हम भाष्म हूणु अलु हूणु भाष्मया राय इतकोट गेदरदी हम लवण वर्ग उदासीन द्रव्य विधियट अभी हम लुणु की लिया लावण्य उदासीन दया लुणु इट पास तब ओण्ते आश्रुत जालयात उदासीन अपे लिंग जाले नाला जाले हेमना उदासीन नह मे विधि अट अट पुलवांग अभी पल्ले पंति वल आम्ल भाष्म सह लवण वो आकार व्यंकर गाते इतकोट दें विद्यागारे तीन आम्ल विधि अट अट दिन वाल मत गति हाइड्रोक्लोरिक एच सी एल आम्ले आम्ले एच सी आम्लया इट पास सालप्यूरी एच टू एसओ फोर आम्लया इलाट नाइट्रिक एच एन ओ थ्री विद्यागार प्रबल आम्ल इट पास तब दुबल आम्ल विधि गता मत तीन एसिटिक आम्ल एक सी एच थ्री सी ओ ओ एसिटिक आम्ल दुबल आम्लया इट पास तब ओना कार्बोलिक आम्ल एच टू सी ओ थ्री इट पास पोस्परिक आम्ल एच थ्री पी ओ फोन अपने हम भी आम्ल वर्ग सदा भी उदाहरण मे विद्यागार अपने हम आम्ल वर्ग कीप्या එවගේම භෂ්ම ප්‍රධාන වශයෙන්ම සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් අපි කෝස්ටික් සෝඩා කියලා කියන්නේ භෂ්මයක් ඊළඟට පොටෑසියම් හයිඩ්‍රොක්සයිඩ් භෂ්ම උණුදියර කැල්සියම් හයිඩ්‍රොක්සයිඩ් අපිට හම්බෙන භෂ්ම ඊට පස්සේ ඕ ඇමෝනියා එවත් දුර්වල භෂ්ම රයිට් ඊට පස්සේ ලුණු गेदर दीसा विद्यागारी हम सोडियम क्लोराइड लवण तब ओना सोडियम आयोडाइड
लावण तवो नंग सोडियम कार्बोनेट लावण ओ विधियट अपिट विद्यागारे तीन लावण हादुनला देन्न पुलुवां එතකොට මේ අපි බලමු ඔය අපි සාමාන්‍යයෙන් අපි අම්ල බාෂ්ම කියලා අපිට හම්බ වෙන දේවල් නේ එහෙනම් පුතේ අපි කොහොමද මොකද්ද මේ අම්ලයක් කියලා කොහොමද අපි අම්ලයක් හඳුනා ගන්නේ අම්ලයක් කියලා නිර්වචනය කරන්නේ මොනවද දැන් බලන්න මේ අම්ල කියලා ලිව්ව පැත්තේ තියෙන ද්‍රව්‍ය වල H තියෙනවා දැන් බලන්න මේ හැම මේ HCl H තියෙනවා H2SO4 H තියෙනවා HNO3H मेतन एच अभी अम्लयाल सलकनवा एच आयन अनेता हाइड्रोजन अडंगु संघटक ये रासायनिक सूत्रे हाइड्रोजन तीयनवा हाइड्रोजन तीयने अम्ल आम्लिक संयोग वल अभी अम्लयाल हदुनुना पुते मे संयोग जलीय द्रावण एक जलीय दीकराट पश्य हदन द्रावणेट पुलवाचायन मुदाहरीन एवं संयोग अभी हूं आम्लया केला मेवा मे एच हाइड्रोजन अडंग संयोग वल जलीय द्रावण दि දියකරාට පස්සේ මේ ද්‍රාවණයෙන් හයිඩ්‍රජන් අයන උදාහරින්න පුළුවනි නම් ඒවට අපි කියන්නේ අම්ලයක් කියලා. එතකොට අම්ල ජලීය ද්‍රාවණයකදී අයනීකරණයකට ලක්වීමක් අයන වලට වෙන් වෙනවා නම්. ඒ කියන්නේ මෙන්න මෙහෙම හිතමුකෝ. මෙන්න මේ HCl HCl ජලයේ දියකලාට පස්සේ මේක ද්‍රාවණයක් නะ ජලීය ද්‍රාවණයකදී मेके वेवेनवा हेच अयन सह सी एल अयन एक धनायन सी एल विनायन द्रावण जलीय द्रावण तो मैंने मेकअप सलकनवा आम्लया मे आम्लया उदाहरण जलीय द्रावण हेच अयन उदाहरीनवाण H2SO4 එතකොට මේකෙත් මේක ජලීය ද්‍රාවණයක් මේකෙත් තියෙනවා H එතකොට මේකෙත් හැදෙනවා මේ විදිහට දැන් මෙතන H දෙකක් තියෙනනේ දෙකක් H දැන් සල්ෆේට් ඍණ දෙක ජලීය ද්‍රාවණ එතකොට මේ ද්‍රාවණයේදීත් ඔයාලා පේනවා H අයන උදාහරණ මෙතන අපි තව අවස්ථාවක් හිතමු මේකත් ඔන්න බලන්නකෝ H NO3 जलीय द्रावण एच धनायनाई एनो थ्री ऋणायन वे मैं अवस्था तुणेगी मेरा जलीय द्रावण मे अवस्था तुणेदी बल मे एक आम्ल अखंडन पुल ये रासायनिक संयोगे सूत्र एच आयन तीन एच आयन अडंगन एच आयन तीन वा अम्ल एच आयन तीन जलीय द्रावण मुखद अयनीकरण लाख अयन वल्ट वेणमा अयन वल्ट वेदी एच आयन हदन वना एच आयन हदन द्रव्य अम्ल अयनीकरण एच आयन उदाहरण वना ये अपिकेनवा अम्ल इतकोट मे अम्ल अपिट नामकर प्रबल अम्ल सह दुबल अम्ल के प्रबल अम्ल केलवा जलीय द्रावण अयनीकरण वेदी पूर्ण अयनीकरण आखना द्रावण तीन आय संपूर्ण आयन वल्ट वेवेनवा प्रबल आम्ल दिन एच एनो थ्री एच आयन सह एनो थ्री ऋणायन विधि वेवेल पूर्ण वश्य अयनीकरण ऐन मेक प्रबल आम्ल जलीय द्रावण दी एच अयनीकरण संपूर्ण अयनीकरण वेनवा प्रबल आम्ल जलीय द्रावण दी තවත් අයන ඉතිරි කරමින් අර්ධ වශයෙන් අයනීකරණය වෙනවන ඒක දුබල ආම්ලයක්. කොට මේ HCl, H2SO4, HNO3 කියලා කියන්නේ අපිට හම්බෙන ප්‍රබල ආම්ල. හැබැයි මේ ඇසිටික්, කාබොලික්, ෆොස්ෆරික් වගේ ආම්ල සම්පූර්ණයෙන්ම අයන විදිහට වෙන් වෙන්නේ නැහැ. ඒවා තවත් වෙන් කළ හැකි අයන ඉතිරි වෙනවා. අර්ධ වශයෙන් අයනීකරණය වෙනවා. ඒ අනුව අපි අයන වර්ග නම් කරනවා
पूर्ण वाशे अयनीकरण संपूर्ण आयन विधि वेंगेनवाना प्रबल आम्ल अयनीकरण आयन टीका कदला तवा आयन बाट वे नोवन सांघटक इतिरी वेन विधि आयनीकरण अर्धवशे आयनीकरण वेनवाना एवं सलकनवा दुबल आम्ल की मे विधि आप मेवा प्रबल आम्ल मेवा दुबल आम्ल पूर्णवाशन आयनीकरण लाखनवा मेव पूर्णवाशन आयनीकरण लाखे ने अर्धवाशन तम आयनीकरण लाखना पुते आप कोहमद मे आम्ल आम्ल प्रबलता सांद्र विद्यागार वलती गुडाक आम्ल आप सांद्र आम्ल आम्ल जल मिश्रकल इतना सुल प्रमाण इतकोट अभी परीक्षण सदा गणिदी अभी मे जल मिश्र करल अणुक करल तम गुरटा सांद्रने अड़क तम गणित अभी सांद्रने जल अड़े मिश्र करल आयन प्रमाण वेड़ीन सांद्र आम्ले आखल आयन प्रमाण अड़ प्रमाण आगतीला जल वेपुर करलतीन अपेना तनुक आम्ले आम्ल हदि तनुक कराद्यापीठ विद्यागार सांद्र आम्ल विधिट मेम आप परीक्षण सदा योदा तनुक करला तनुक कर जल वेपुरन तनुक करनाकरादी कोई विला सांद्र आम्ल वलट जल एक्त कोई बाजने सांद्र आम्ल दाला मेकट इट पास जल एक्त कोरको मेवैते आयनीकरण इतना प्रबल आयनीकरण सिद्धवेल पिपरी सिद्धवे पुलवा विसवी कलती तुआल सिद्धवीम पुलवा अब आप आम्ल तनुक अभी क्रमय तम कुते इसला भाजने कट वतुर मुलिंदाण वतुर मुलिंदाण इट पास तम चुट्टा तम आम्ल एक अवश्य प्रमाण मिनुम करला एक्तकोरा वरती क्रम तम मे बित्ती दिगे वेट सलास्तन वाला ओम बित्ती दिगे दे मे बित्ती दिगे बिंदु बिंदु दम एक दिए सलास्तन तम तनुक आम्ल सकास कर निवरदी क्रम कोई विलाकवात आम्ल एक वतुर दाण वतुर तम आम्ल एक्तकोरा ओणी एट तनुक आम्ल हदागा पुल आप विद्यागारे परीक्षण संधागा तनुक आम्ल तिरपति मे आम्ल गुणमुण अद मे आम्ल मकोने सांद्राय तनुकाय के बाद मे आम्ल तीन बहु बोता मैंने मे लेबले दाला तीन अतर वेटनो अत पिचे पुलवा लोह एक्ट वेटन लोह विखादन वे पुलवा विखादन गुण तीन अनदायक इतकोट आम्लेक इकलाक्षण तमाय पिलिसन गति पिचे पुलवा विखादन वे पुलवा दुमकटे वेड़नो तेहि वर्ण पिचिला पुलवा साय नतिवेला पुलवा दुखरला बाजने मे मेसी हाकला लसन पोलिश कर लीन मेसी हाक मत आम्लेट हाक दे मेसी पलुदाकला दुर्वरण वेला तिबुन ताते नती पुलवा ये आम्लेक प्रबलता आम्लेक गुण अंतरकार द्रव्यत्म आम्ल सा आम्ल अतट वक्र गे हरी एगे तवर सममत तवर गे हरी अंतरदायक वेड़ आप विद्यागार वेडकन मैं आम्ल वेडकनि बहुम परस्यमें वेडकल युत आम्ल वाल तीन विखादक गुण वगे मे पिली सीमे गुण इलाट आम्ल तवत लक्षण आगता एम्बूल रस आप पल्ह पानी आम्ल हाथ एम्बूल रस दि एम्बूल एम्बूल रस आई दोडांग एम्बूल रस आई नेली एम्बूल रस आई जांबू एम्बूल रस आई वही विधि ने मिधि एम्बूल वही विधि अब ऐ थिंग मे आम्लेक पोदू गुण अर्थम ए आम्लेट आवेनिक लाक्षणिक एम्बूल रस आगे भीम इतिंग आप मेक आहार वर्ग वलना रसय आम्ल के हदुना गट रासायनिक द्रव्य ना हदुना गण दिवे गाल बलाने रस ये रस हदुना रस तेक् मे एम्बूल रस दिल दिवगा बेलीम सुदसु नह
එතකොට අම්ලයක තවත් ලක්ෂණයක් තමයි ඇඹුල් ආවේනික ඇඹුල් රසයක් තියෙන ඒ ඇඹුල් වර්ගයට අනුව. ඊළඟට තව එකක් තමයි අම්ල ලෝහයක ප්‍රතික්‍රියා කරනවා. ලෝහයන් එක්ක ප්‍රතික්‍රියා කරද්දී සක්‍රියතා ශ්‍රේණියේ හයිඩ්‍රජන් වලට වඩා ඉහළින් තියෙන ලෝහයක ප්‍රතික්‍රියා කරලා හයිඩ්‍රජන් මුදා හරිනවා. ඉතින් හයිඩ්‍රජන් වලට පහළින් ඉන්න ලෝහයක ප්‍රතික්‍රියා කරන්නේ නම් නැහැ. මොකද එතකොට ප්‍රතික්‍රියාශීලීතාවය වැඩි හයිඩ්‍රජන් නිසා හයිඩ්‍රජන් මුදා හැරීමක් සිද්ධ වෙන්නේ නැහැ. එතකොට ලෝහයක තවත් ලක්ෂණයක් මේ අම්ලයක ලක්ෂණයක් තමයි ලෝහ සමග ප්‍රතික්‍රියා කරනවා. හැබැයි හයිඩ්‍රජන් වලට වඩා ඉහළින් පිහිටලා තියෙන ලෝහ එක්ක ප්‍රතික්‍රියා කරලා හයිඩ්‍රජන් වායුව මුදා හරින්න පුළුවන්කම තියෙන හයිඩ්‍රජන් විස්ථාපනය කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම අපි මෙහෙම හිතමුකෝ. දැන් අපිට තියෙනවා ලෝහයක් මැග්නීසියම්. ඒ කියන්නේ හයිඩ්‍රජන් වලට වඩා ඉහළින් තියෙන ලෝහයක්. අපි ඒකට එකතු කරනවා අම්ලයක්. HCl අම්ලය කියලා හිතන්න. මැග්නීසියම් තියෙන ඝන අවස්ථාවේ HCl අම්ලය තියෙන්නේ ලිකුවිඩ් එකක් විදිහට. ප්‍රතික්‍රියා. මොකද වෙන්නේ මේ ප්‍රතික්‍රියාවේදී? මෙතනදී හැදෙනවා මැග්නීසියම් ක්ලෝරයිඩ් සහ හයිඩ්‍රජන්. දැන් හයිඩ්‍රජන් විස්ථාපනල මෙතන තිබුණ හයිඩ්‍රජන් තමයි මේ අයින් වෙලා තියෙන්නේ. දැන් බලන්න මෙතන මේ මැග්නීසියම් ධන දෙකක් වෙලා මෙතන ධන එකයි ඍණ එකයි විදියට අයන වෙන් වෙලා ඒ අයන එකතු වෙලා ආයසරය මැග්නීසියම් දෙකක් ඉඳලා ක්ලෝරින් දෙකක් එකතු වෙලා එච් අයන මුදා හරිනවා. එච් අයන දෙකක් තමයි තුලිත කළ යුතුයි. මැග්නීසියම් එකයි මෙතන දෙකක් දැම්මම හරින්නේ. දෙකයි හයිඩ්‍රජන් දෙකයි ක්ලෝරින්. මොන මේ විදිහට ප්‍රතික්‍රියා වෙන්න පුළුවන්. අන්න අපි කිව්ව කතා මේ ලෝහයක් එක අම්ලයක් ප්‍රතික්‍රියා කරලා ඒ ලෝහයට අදාළ ලවණය හදනවා හයිඩ්‍රජන් මුදා හරිනවා අම්ලයක ලක්ෂණයක්. දැන් මේක ප්‍රතික්‍රියා කරලා අපි හිතමු සල්ෆියුරික් එක නම් සල්ෆියුරික් කියන්නේ H2SO4 නේ. එතකොට මොකද වෙන්නේ? අපිට මේ විදිහට මැග්නීසියම් සල්ෆියුරික් අම්ලයත් එක්ක ප්‍රතික්‍රියා කරනවා H2SO4. මේක ලෝහය භෞතික අවස්ථා සඳහන් කළ යුතුයි. මොකද වෙන්නේ එතකොට? දැන් මෙතන හැදෙනවා මැග්නීසියම් සල්ෆේට්. සල්ෆේට් වල සංයුතතාවය දෙකයි, මැග්නීසියම් වල සංයුතතාවය දෙකයි, මැග්නීසියම් සල්ෆේට් සහ H2. බලන්න එතනත් එතකොට මේ ධන අයන මෙතන ධන අයන ඒවා දෙකක් තියෙනවා, මෙතන ඍණ දෙකක් තියෙනවා. ධන දෙකයි ඍණ දෙකයි එකතු කරලා මැග්නීසියම් සල්ෆේට් හදනවා හයිඩ්‍රජන් වායුව, හයිඩ්‍රජන් අනුග්‍රහකයක් කියලා හයිඩ්‍රජන් වායුව. ඉතින් මේ විදිහට අම්ලවල ලක්ෂණයක් තමයි හයිඩ්‍රජන් වලට වඩා ඉහළින් තියෙන ලෝහයන් එක්ක ප්‍රතික්‍රියා කරලා හයිඩ්‍රජන් වායුව මුදා හරින්න පුළුවන්. හැබැයි කෝපර්, ප්ලැටිනම්, සිල්වර්, ගෝල්ඩ් වගේ ඒවා තියෙන හයිඩ්‍රජන් වලට පහළින්. එතකොට ඒවත් එක්ක දැම්මහම ප්‍රතිවිකාදනය ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන්නේ, හයිඩ්‍රජන් වායුව මුදා හැරීමක් සිද්ධ වෙන්නේ නැහැ. දැන් ඒ නිසානේ අපි රත්රන්, ප්ලැටිනම් වගේ දේවල් ආභරණ විදියට ගන්නෙ නේ. අම්ල ගෑවුණායි කියලා දුර්වල අම්ල නේ අපිට හැමෙන්නේ. අම්ලත් එක්ක ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙන්නේ නැහැ, විකාදනයක් වෙන්නේ නැහැ. ඒකට හේතුව ලෝහයේ තියෙන අයන වලට වඩා හයිඩ්‍රජන් ඉන්නේ ඉහළින්. ඒ කියන්නේ හයිඩ්‍රජන් වල ප්‍රතික්‍රියාශීලීතාවය වැඩි වීම නිසා. හරි. එතකොට තවත් එකක් තමයි ඒ ලක්ෂණය. තවත් එකක් තමයි අම්ලයක තව ලක්ෂණයක්. ඉතින් අපි ගොඩක් කරලා විද්‍යාගාරයේදී කාබන් ඩයොක්සයිඩ් වායුව පිළියල කරගන්න අපි ගන්නේ අම්ලයක් සහ කාබනේට් කාණ්ඩයක්. ගොඩක් කරලා හුණුගල්නේ ගන්න. හුණුගල් කියලා කියන්නේ කැල්සියම් කාබනේට්. ඒක කැල්සියම් කාබනේට් එක එකතු කරනවා. අපි වැඩිපුරම කරන්නේ HCl අම්ලය. අපිට HCl අම්ලය එකතු කරලත් ගන්න පුළුවන්, සල්ෆියුරික් එකතු කරලා ගන්නත් පුළුවන්, නයිට්‍රික් එකතු කරලා ගන්නත් පුළුවන්. ඒනට අපි වැඩිම විද්‍යාගාරයේදී කාබන් ඩයොක්සයිඩ් වායුව හදා ගන්න එකතු කරන්නේ හුණුගල් නැත්නම් කැල්සියම් කාබනේට් වලට හයිඩ්‍රොක්ලෝරික් ආම්ලය. බලන්න මොකද සිදුවෙන ප්‍රතික්‍රියාව. කැල්සියම් කාබනේට් කැට විදිහටනේ අපි ගන්න, කැට හෝ කුඩු. ඒවට එකතු කරනවා HCl ද්‍රාවණය. තනුක HCl. මොකද සිදුවෙන ප්‍රතික්‍රියාව. මෙතන වෙනවා
හදනවා කැල්සියම් ක්ලෝරයිඩ් ඊළඟට කාබන් ඩයොක්සයිඩ් ඊට පස්සේ ආයි හැදෙනවා ජලය ওই විදිහට අයන වෙන් වෙනවා එතකොට මෙතනදී එච් අයන ඕයි චයනක් තියෙන නිසා ජලය බවට පත් වෙනවා ඉතින් විද්‍යාගාරයේදී කාබන් ඩයොක්සයිඩ් නිෂ්පාදනය කරගන්න අපි භාවිත කරන්නේ ආම්ලය එන ආම්ලයක තවත් ලක්ෂණයක් තමයි කාබනේට් අඩංගු සංයෝගයක් සමග ප්‍රතික්‍රියා කරලා කාබන් ඩයොක්සයිඩ් මුදා හරිනවා අන්න ඒකත් ආම්ලයක ලක්ෂණයක්. ඒ කියන්නේ මෙතන කැල්සියම් කාබනේට් තමයි අපි වැඩිපුර ගන්න කැල්සියම් කාබනේට් වෙනත් කාබනේට් අඩංගු සංයෝගයක් එක මිශ්‍ර කළා ඒ අදාළ මේ දැන් හයිඩ්‍රොක්ලොරික් නම් අදාළ ක්ලෝරයිඩ් එය ජලයේ සහ කාබන් ඩයොක්සයිඩ් වායුව ලබා ගන්න පුළුවන්. ඒකත් ආම්ලයක ලක්ෂණයක්. මොකද එහෙනම් කාබනේට් කාණ්ඩයක් සමග ප්‍රතික්‍රියා කරලා නැත්නම් බයිකාබනේට් කාණ්ඩයක් එක ප්‍රතික්‍රියා කරලා කාබන් ඩයොක්සයිඩ් වායුව නිපදවීම ආම්ලයක ලක්ෂණයක්. ඒ වගේම ආම්ලයක තවත් ලක්ෂණයක් තමයි ආම්ලයකට පුළුවන්කම දෙන භාෂ්මයක් එක ප්‍රතික්‍රියා කරන ආම්ලයක් භාෂ්මයක් එක ප්‍රතික්‍රියා කරලා හදනවා ලවණයක්. අනේ ඒකත් ලක්ෂණයක්. අපි හිතමු HCl ආම්ලය ප්‍රතික්‍රියා කරනවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් භාෂ්මයක් එක්ක. මොකද වෙන්නේ? මෙතන ධන, මෙතන ඍණ. මේකේ සෝඩියම් ධන, OH ඍණ. ධන ඍණ එහෙම ගොමාරු වෙන එක නෙවෙයි. එහෙනම් මෙතනදී වෙනවා සෝඩියම් ධනත් එක්ක ක්ලෝරින් ඍණ අයන එකතු වෙනවා. සෝඩියම් ක්ලෝරයිඩ්. මෙතන තියෙනවා H සහ OH. ඒ කියන්නේ ජලය. H2O. ඒ විදිහට प्रतिक्रिया सिद्ध වෙනවා එනම් ආම්ලයක තව ලක්ෂණයක් තමයි භාෂ්මයක් එක ප්‍රතික්‍රියා කරලා ඒ භාෂ්මයට අදාළ ලවණය සහ ජලය සෑදීම එනම් ඔන්න ආම්ලයක ලක්ෂණයක්. ඒ කියන්නේ ආම්ල භාෂ්ම එකතු වෙලා ප්‍රබල ආම්ලයක් සහ ප්‍රබල භාෂ්මයක් නම් ප්‍රතික්‍රියා කළේ ඒක උදාසීන ද්‍රව්‍යයක් බවට පත් කරනවා ජලය නිදහස් කරලා. ඒකත් ආම්ලයක ලක්ෂණයක්. ඊළඟට තව ලක්ෂණයක් අපි ගත්තොත් මම අර කලින් කිව්වා වගේ ආම්ලයක ලක්ෂණයක් තමයි ආම්ල හඳුනා ගන්න පුළුවන් නිල් පාට ලිට්මස් කඩදාසි රතු පාටට හරවන රතු පාට වෙනවා. රතු පාට වෙන්නේ ආම්ලයකදී. ඔන්න ආම්ලයක් හඳුනා ගන්න තව පුළුවන් ඒක ඔක පල්ලෑ පන්තියේදීත් අපි කරපු ක්‍රියාකාරකම. ඒ වගේම විද්‍යාගාරයේ තියෙනවා pH කඩදාසි. මේ pH කඩදාසි කහපාට කඩදාසි වර්ගයක් අපි දන්නවා ද්‍රාවණයකට දැම්මම එක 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 වර්ණයන් ලැබෙනවා. ඒතර pH අගය අපි ගලපන්නේ pH අංකයක් එක්ක. ඒතර pH ඒ කඩදාසි තියෙන පෙට්ටියේම තියෙනවා අංක සහිත දර්ශකයක්. ඒතර අපිට ලැබුණු වර්ණයයි ඒ අංකයයි ගැලපීම කරලා තමයි අපි pH අගය ගන්න. ඒ අනුව අදාළ අංකයට හිමි වර්ණයට හිමි අංකේ තමයි අපි සලකන්නේ ඒ ද්‍රාවණයේ pH අගය විදිහට. ඒතකොට පුතේ මෙන්න මම මෙන්න මේ පිටු මේ විදිහට තියෙනවා pH වර්ණ සටහන. ඒ අනුව pH වල අම්ලයක් වෙන්නේ මොකද pH අංකයේ අගය තියෙනවා බිඳුව ඉඳලා 14 දක්වා. ඒ අංකයන්ගෙන් බින්දුවේ සිට 6 අංකය දක්වා එන අංක pH අගයන් පෙන්වන්නේ ආම්ල. ඒ කියන්නේ pH බින්දුවේ ඉඳලා pH 6 දක්වා වූ අගයන් පෙන්වන වර්ණ තීරුවට වර්ණයක් පෙන්වනවා නම් ඒ පෙන්වන ද්‍රාවණය ආම්ලයක්. එහෙම අපිට ආම්ලයක් හඳුනා ගන්න පුළුවන් pH කඩදාසි වලින්. ඊළඟට තවත් එකක් තමයි අපි ආම්ල හඳුනා ගන්න එක එක දර්ශක භාවිතා කරනවා. ඒ දර්ශකයන් වලදී මෙතිල් ඔරේන්ජ් ටිකක් තැඹිලි පාටයි වගේ මේ මෙතිල් ඔරේන්ජ් රතු පාට වෙනවා. හොඳ රතු පාටක් ලැබෙනවා ආම්ලයකදී. ඒතකොට ඔන්න විදිහට අපිට ආම්ල භාෂ්ම මේ ආම්ල හඳුනා ගන්න පුළුවන්. එකක් තමයි නිලිට්මස් කඩදාසි රතු පාට වෙනවා නම් ඒ ආම්ලයකදී. pH කඩදාසි වලදී pH තියෙනවා බිඳුවෙන් ඉඳලා 14 දක්වා.
ඒ පරාසයෙන් බිංදුව ඉඳලා 6 දක්වා අංක වෙනස් වීමක් සිද්ධ අංක 6 අංකෙට දක්වා වෙන වර්ණ විපර්යාසයක් වෙනවා නම් ඒ අම්ලය. ඒ වගේම මෙතිල් ඔරේන්ජ් වලට දැම්මාට පස්සේ රතු පාට වෙනවා නම් ඒ අම්ලයක්. තවත් එකක් තමයි පිනොක්තලින් කියන්නේ අවර්ණ දියරයා. පිනොක්තලින් දැම්මාට පස්සේ වර්ණ වෙනසක් වෙන්නේ නැහැ නෑ. අවර්ණවම තියෙනවනම් ඒ ඒක අවර්ණයි. අවර්ණ එහෙම තියෙනවනම් ඒත් අම්ලයක්. ඉතින් මේකෙන් අපිට හඳුනා ගැනීමක් කරන්න බෑ. පිනොක්තලින් වල වර්ණේ වෙනසක් වෙන්නේ නෑ. අර හරියට මේ රතුලිට්මස් දැම්මහම වර්ණේ වෙනසක් වෙන්නේ නැහැ වගේ. ඉතින් ওই විදිහට අපිට අම්ල හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම එහෙනම් අපි බලමු. එහෙනම් අම්ලයක තව ලක්ෂණයක් තමයි භෂ්මයක් ඒක ප්‍රතික්‍රියා කරලා ඒ භෂ්මයට අදාළ ලවණය සහ ජලය සෑදීම. එහෙනම් අම්ලයක ලක්ෂණයක්. ඒ කියන්නේ අම්ල භෂ්ම එකතු වෙලා ප්‍රබල අම්ලයක් සහ ප්‍රබල භෂ්මයක් නම් ප්‍රතික්‍රියා කළේ ඒක උදාසීන ද්‍රව්‍යයක් බවට පත් කරනවා ජලය නිදහස් කරලා. ඒකත් අම්ලයක ලක්ෂණයක්. ඊළඟට තව ලක්ෂණයක් අපි ගත්තොත් මම අර කලින් කිව්වා වගේ අම්ලයක ලක්ෂණයක් තමයි අම්ල හඳුනා ගන්න පුළුවන් නිල් පාට ලිට්මස් කඩදාසි රතු පාටට හරවන රතු පාට වෙනවා. රතු පාට වෙන්නේ අම්ලයකදී. ඔන්න අම්ලයක් හඳුනා ගන්න තව පුළුවන් ඒක ඔක පල්ලෑ පන්තියේදීත් අපි කරපු ක්‍රියාකාරකම. ඒ වගේම විද්‍යාගාරයේ තියෙනවා pH කඩදාසි. මේ pH කඩදාසි කහපාට කඩදාසි වර්ගයක්. අපි දන්නවා ද්‍රාවණයකට දැම්මම එක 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 වර්ණයන් ලැබෙනවා. ඒතර pH අගය අපි ගලපන්නේ pH අංකයක් එක්ක. ඒතර pH ඒ කඩදාසි තියෙන පෙට්ටියේම තියෙනවා අංක අංක සහිත දර්ශකයක්. ඒතර අපිට ලැබුණු වර්ණයයි ඒ අංකයයි ගැලපීම කරලා තමයි අපි pH අගය හොයාගන්නේ. ඒතර ඒ අනුව අදාළ අංකයට හිමි වර්ණයට හිමි අංකේ තමයි අපි සලකන්නේ ඒ ද්‍රාවණයේ pH අගය විදිහට. ඒක පුතේ මෙන්න මම මේ පිටු මේ විදිහට තියෙනවා pH වර්ණ සටහන. ඒ අනුව pH වල අම්ලයක් වෙන්නේ මොකද pH අංකේ අගය තියෙනවා බිඳුව ඉඳලා 14 දක්වා. ඒ අංකයන්ගෙන් බිඳුවේ සිට 6 අංකය දක්වා එන අංක pH අගයන් පෙන්වන්නේ අම්ල. ඒ කියන්නේ pH බිඳුවේ ඉඳලා pH 6 දක්වා වූ අගයන් පෙන්වන වර්ණ තීරුවට වර්ණයක් පෙන්වනවා නම් ඒ පෙන්වන ද්‍රාවණය අම්ලයක්. එහෙම අපිට අම්ලයක් හඳුනා ගන්න පුළුවන් pH කඩදාසි වලින්. ඊළඟට තවත් එකක් තමයි අපි අම්ල හඳුනා ගන්න එක එක දර්ශක භාවිතා කරනවා. ඒ දර්ශකයන් වලදී මෙතිල් ඔරේන්ජ් ටිකක් තැඹිලි පාටයි වගේ මේ මෙතිල් ඔරේන්ජ් රතු පාට වෙනවා. හොඳ රතු පාටක් ලැබෙනවා අම්ලයකදී. ඒතකොට ඔන්න විදිහට අපිට අම්ල භෂ්ම අම්ල හඳුනා ගන්න පුළුවන්. එකක් තමයි නිලිට්මස් කඩදාසි රතු පාට වෙනවා නම් ඒ අම්ලයකදී. pH කඩදාසි වලදී pH තියෙනවා බිඳුවෙන් ඉඳලා 14 දක්වා. ඒ පරාසයෙන් බිඳුවෙන් ඉඳලා 6 දක්වා අංක වෙනස් වීමක් සිද්ධ අංක 6 අංකයට දක්වා වෙන වර්ණ විපර්යාසයක් වෙනවා නම් ඒ අම්ලයක්. ඒ වගේම මෙතිල් ඔරේන්ජ් වලට දැම්මාට පස්සේ රතු පාට වෙනවා නම් ඒ අම්ලයක්. තවත් එකක් තමයි පිනොක්තලින් කියන්නේ අවර්ණ දියරයා. පිනොක්තලින් දැම්මාට පස්සේ වර්ණ වෙනසක් වෙන්නේ නැහැ නෑ. අවර්ණවම තියෙනවනම් ඒක අවර්ණයි. අවර්ණ එහෙම තියෙනවනම් ඒත් අම්ලයක්. ඉතින් මේකෙන් අපිට හඳුනා ගැනීමක් කරන්න බෑ. පිනොක්තලින් වල වර්ණේ වෙනසක් වෙන්නේ නෑ. අර හරියට මේ රතුලිට්මස් දැම්මහම වර්ණේ වෙනසක් වෙන්නේ නැහැ වගේ. ඉතින් ওই විදිහට අපිට අම්ල හඳුනා ගන්න පුළුවන්. ඒ වගේම එහෙනම් අපි ඊළඟට බලමු භෂ්මයක්. අයිලත් ආම්ල මොනවටද අපි භාවිතා කරන්නේ කියලාත් බලමුකෝ. අම්ල අපිට ඕනි වෙන්නේ. දැන් අපි දන්නවා අපිට අම්ල ඕනි වෙනවා. මොකක් කරන්නද ඔයගොල්ලෝ දන්න වාණි භාණ්ඩ යකඩ ඔය බලන්න හොඳට මලකඩ කාලා තියෙන ඇන ටිකක්කට සල්ෆියුරික් හරි හයිඩ්‍රොක්ලෝරික් හරි අම්ල ටිකක් දාලා තියන් මේ එහෙම දාලා තිබුණාම අර මලකඩ අයින් වෙලා යනවා. මල ඉවත් වෙනවා. අපි වානේ වල මල ඉවත් කර ගැනීම සඳහා මේ හයිඩ්‍රොක්ලෝරික් අම්ලය භාවිතා කරනවා. ඊළඟට
वक्लाट आहारताक्षने जेलटीन हदागान ये तभी बाजता करे अस्थिमेय कोटस अम्ल वाल दीयवेन अस्थि दीयवेन वाल बालको मे विनाकिरी बाजने बित्तर दाल दीयला सांद्र विनाकिरी वाल ओमको मे बित्तर कटव दीयवेन इलाकट राजा अम्ले मे अभी राजा अम्ले कि सलकाने विद्यागारे तीन अम्लवली मे हाइड्रोक्लोरिक आम्ले आय नाइट्रिक आम्ले आय एक्तुकोरनवा नाइट्रिक आम्ल एक्कट हाइड्रोक्लोरिक आम्ल तुन एक तुन अनुपात एक्तुकोरला हदागत आम्लेट अपिकिनो राजा आम्ले इक्कड विद्यागारे राजा आम्ले किला भाविता करन्ने मे HCl सह HNO3 एक्कट मेव कोटस्तुना अनुपात एक्तुकोर हदपु आम्ले तमा अपिकिने राजा आम्ले किला राजा आम्ले हदन्न अभी तो मैं हाइड्रोक्लोरिक आम्ले प्रयोजनवाद विनवा बल सल्फ्यूरिक आम्ले सल्फ्यूरिक आम्ले गोपिलाहमट मैं अमोनियम सल्फेट ट्रिपल सुपर फॉस्फेट वगैरह पोहल वर्ग निष्पादन क्रीम संधा भी बाधिता करण इलांगट बैटरी एसिड के लिए तनुक करण सल्फ्यूरिक आम्ले अभी वाहन वाले दाने बैटरी एसिड के सल्फ्यूरिक आम्ले इलांगट सायांबर्ग इलांगट प्लास्टिक वाल इलांगट शालक डिटर्जेंट वर्ग डिटर्जेंट वर्ग निष्पादन क्रीम संधा युद्धागण्वा सल्फ्यूरिक आम्ले इलांगट विजलकारक द्रव्य वियलाकेनियम संधा विजलनेतरकेनियम संधा सांद्र सल्फ्यूरिक आम्ले भाविता करणवा इवागे वायुवेलीम करण कोटत करन्ने ये वायु तुलिन सांद्र सल्फ्यूरिक आम्ले बुब्बुलने करला यावणवा ए अर विजलकारक गुणय निसा इतने दुबलाम्ल विधिगत विनाक्री विनाक्री दुबलाम्ल विनाक्री अपने प्रयोजनवर्तन आहार शेख सीमे अच्छारो हादन को आहार कल त्यागा उदाऊना इट पास रबर कि निष्पादने रबर किरी अरगेन किरी वाल सूद्रजीवी वालकना इतकोट कि कटके सीम गट लाकर मुदवगा मुदोप किरी वाल तम रोटी रबर शीट हादाने ये किरी मुद मुदवागे निम संधा एसिटिक आम्ल प्रयोजन गण इलांकट छाया रूप पटल निपदी कड़दासी कर्म अंतदी इला पेश कर्म अंतदी कुत्ती मनूल हदन एसिटिक आम्ल प्रयोजन गण दिंग तब अपने निवसी हम दही वगे दीवाल तो आहार रसकर आहार कालती आगे ये वगे कटित संधा प्रयोजन गण दौड़पते आम्ल के कथाकली।